සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. ඔන්න අදත් අලුත් වීඩියෝවක් අරගෙන මම ඔයාලා හමු වෙන්න ආවා. පහුගිය දවසක මම ඔයාලට අරගෙන ආවා දෙහිවල සත්ව උද්‍යානයේ මින් මැදුර. ආයෙමත් දවසක මං ඔයාලට අරගෙන ආවා කෞතුකාගාරය. ඉතින් අද මම ඔයාලට අරගෙන එන්නේ දෙහිවල සත්ව උද්‍යානයේ සර්පයින් සහ උරගයින්. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න මොන මොන සර්පයින්ද දෙහිවල සත්ව උද්‍යානයේ ඔයාලට දැක ගන්න හමු වෙන්නේ බලන්න. එහෙනම් ඉතින් අදට මං ඔයාලගෙන් සමුගන්නම්. ආයෙමත් දවසක අලුත් වීඩියෝවක් අරගෙන එන්නම්. තවමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ආදරෙන් මතක් කරන ගමන් අදට මම සමුගන්නම්. ඔයාලා හැම දෙනාටම සුබ දවසක්.